ආයිබුවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලව ලක්ෂයන්ට YouTube channel එකට. ඉතින් මේ වෙනකොට ගොඩක් අය 2023 කැලෙන්ඩරුත් හොයමින් ඉන්න වෙලාවේ මම අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ ෆොටෝ එකක් දාපු 2023 කැලෙන්ඩරයක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකක් ගෙනාවා මෙන්න මේ විදිහට අපේ ෆොටෝ 3D කාටුන් එකක් විදිහට හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පහළ description box එකේ මේ වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. මේ වීඩියෝ එක බලලා ඉවරලා අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න කියලා කියනවා. හරි ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ වගේ ඔයාගේ ෆොටෝ එකක් දාපු කැලෙන්ඩර් එකක් හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක press කරලා notification bell icon එකත් all දාලා දැන්ම එකතු වෙන්න කියලා කියනවා. ඉස්සරහටත් මේ වගේ අලුත් videos ඔයාට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. හරි ඉතින් මේ වැඩේට ඔයා පොඩි ෆයිල් එකක් ඔයාගේ ෆෝන් එකට download කරගන්න ඕනේ. ඒකට ඔයා මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ එකේ description එකට යන එක. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට file download link කියලා මේ විදිහට link එක බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ link එක ඇතුළට යන්න. ඒකට ගියාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 2023 කැලෙන්ඩර් කියලා බටන් එකක් තියෙනවා. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට download කියලා බටන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මේ download කියන බටන් එක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ ෆයිල් එක ඔයාගේ ෆෝන් එකට download වෙනවා. හරි ඉතින් මේ ෆයිල් එක download කරගෙන ඉවර වෙලා ඔයා යන්න ඔයාගේ Play Store එකට ගිහලා search කරන්න pixiellab කියලා. ඒ විදිහට search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ app එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ app එක install කරගන්න. මේ වෙලාවේ මම මේ app එක install කරගෙන තියෙන්නේ. මම මේ විදිහට මේ app එක open කරගන්නවා. open කරගත්තට පස්සේ මේ විදිහට phone එකේ storage එකට permission ඉල්ලනවා. ඔයා මෙතනින් මේ allow කියන button එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතනින් ඔයා මේ උඩ තියෙන තිත්තුන උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් open plp file කියලා. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් .plp කියලා මෙන්න මේ විදිහට icon එකක් තියෙනවා. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් calendar plp කියලා ෆයිල් එකක්. ඉතින් මේක තමයි අපි ඉස්සලා download කරගත්ත ෆයිල් එක. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ alert එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ open and add කියන option එක දෙන්න. ඊට පස්සේ ආපහු මෙන්න මෙතනට තමයි එන්නේ. මෙතනින් ඔයා back වෙන්න. back වුණාට පස්සේ මේ විදිහට calendar එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි මොකක්ද අපි කරන්න යන්නේ කිව්වොත් ඉස්සෙල්ලා අපි download කරගත්ත calendar එකක template එකක් මේ template එකට අදාළව ඇවිල්ලා තියෙන ෆොටෝ එක වෙනුවට අපේ ෆොටෝ එකක් දාන එක තමයි අපි දැන් කරන්න යන්නේ. ඉතින් මේක ගොඩක් අමාරු දෙයක් නෙවෙයි. තප්පර 10ක් ඇතුළත වගේ ඔයාලට ඉක්මනට මේක වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ මැද තියෙන icon එක උඩ touch කරන එක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ තියෙන ෆොටෝ එක උඩ ටච් කරන එක. හරියටම ඔයා ෆොටෝ එක උඩ ටච් කරන්න වෙන කොහෙවත් ටච් කරන්න එපා. ෆොටෝ එක උඩ ටච් කරාට පස්සේ මෙන්න මේ බා එක වෙනස් වුණාට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් රීසිලෙක්ට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ෆොටෝස් පෙන්නයි. එහෙමත් නැත්නම් මෙන්න මේ වගේ තැනකට එයි. ඔයා මේ වගේ තැනකට ආවොත් මෙතනින් ගැලරි එක සිලෙක්ට් කරලා ඔයාට කැමති ෆොටෝ එකක් මේ ගැලරි එකෙන් තෝරගන්න. තෝරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මේ ෆොටෝ එකට පහලින් ඔයාට බා එකක බලා ගන්න පුළුවන් 3:2 අනුපාතයේ තියෙන ෆොටෝ ෆ්‍රේම් එකක්. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරාට පස්සේ මේ විදිහට උඩ තියෙන ෆොටෝ එකේ ෆ්‍රේම් එක මේ විදිහට වෙනස් වෙනවා. මෙතනින් ඔයා තෝරගත්ත ෆොටෝ එකේ කැලෙන්ඩර් එකට එන්න ඕන කොටස මේ විදිහට තෝරලා මෙන්න මේ හරි ලකුණට ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක මේ කැලෙන්ඩර් එකට ඇඩ් වෙනවාට බලා ගන්න පුළුවන්. හැබැයි මේ ෆොටෝ එක කැලෙන්ඩර් එකේ අයිනට හරියට සෙට් වෙන විදිහට හැදිලා නැහැ. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් ඇදලා කැලෙන්ඩර් එකේ අයිනට එන විදිහට මේ විදිහට zoom කරගන්න. හරි ඉතින් මේ විදිහට ෆොටෝ එක zoom කරලා ගන්න හදාගත්තට පස්සේ අපේ වැඩේ ඉවරයි. ඔයාට මේ ෆොටෝ එක විතරක් නෙමෙයි පහළ තියෙන මෙන්න මේ ටෙක්ස්ට් එකත් ඔයාට වෙනස් කරගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ටෙක්ස්ට් එක උඩ ටච් කරන එක. ටච් කරලා මෙන්න මේ ඒ අකුර උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන edit කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන ටෙක්ස්ට් එක වෙනස් කරගන්න. වෙනස් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ okay කියන බටන් එක දෙන්න. ඔයාට කැමති නම් මේ විදිහට මේකත් වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් අපිට ඕන විදිහට කැලෙන්ඩර් එක හදාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ කැලෙන්ඩර් එක අපේ ෆෝන් එකේ සේව් කරගන්න එක. ඒකට ඔයා කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන save icon එක උඩ ටච් කරන එක. ටච් කරාට පස්සේ මේ වගේ ඔප්ෂන් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ save as image කියන ඔප්ෂන් එක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් custom කියලා එකක්.
ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ විදිහට ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ පහළම තියෙන අල්ට්‍රා කියන ඔප්ෂන් එක දෙන්න. ඒක දීලා ඉවරලා ඔයා මේ පහළ තියෙන save to gallery කියන බටන් එක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ විදිහට load වෙලා අපේ ෆෝන් එකේ gallery එකට මෙන්න මේ calendar එකේ ෆොටෝ එකක් save වෙනවා. save වුණාට පස්සේ gallery එකේ pixiellab කියලා folder එකක මෙන්න මේ calendar එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ෆොටෝ එකක් දාලා 2023 කැලෙන්ඩර් එකක් හදාගන්නේ. මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. මීට කලින් මම වීඩියෝ එකක් කරා අපේ ෆොටෝ එකක් 3D කාටුන් ෆොටෝ එකක් විදිහට එඩිට් කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පහළ තියෙන description box එකේ මම මේ වීඩියෝ එකේ link එක දාලා තිනවා. ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහින් මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඉස්සරහටත් මේ වගේ අලුත් දේවල් දැනගන්න පහළ තියෙන subscribe button එක press කරලා channel එකත් එක්ක දැම්ම එකතු වෙන්න කියලා කියනවා. ඒ වගේම අද වීඩියෝ එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම ලක්ෂාන්.